සියලු දෙනාට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. අද ආවේ මේ කොහොමද එක ක්ලික් එකකින් ඇප්ලිකේෂන් ගොඩක් රන් කරන්න කියලා. මේකට සරලම සීනිය නෝට්පෑඩ් ගමු. නෝට්පෑඩ් එකේ නම දාගන්න නිකන් YT කියන එකක් දාගන්නවා මම. ඊට පස්සේ ඒකේ එක්ස්ටෙන්ෂන් එකකට දාගන්න ඕනේ බැට් කියලා. ඔයා මෙහෙම සේව් කරන්නේ නැත්නම් අපි නිකන් නෝට්පෑඩ් කියලා මෙහෙම සර්ච් කරලා මෙහෙම ගිහිල්ලා මේක සේව් කරන්න ඕනේ YT2. ඊට පස්සේ මෙතන save as type එක දෙන්න ඕනේ bat කියන එක. .bat එහෙම දාලා save කරා. එතකොට ඒත් ඒ විදිහටම තමයි save වෙන්නේ. හරිද? දැන් අපි අයින් කරමු. දැන් මේක තමයි edit කරන්න ඕනේ. මේක ඉස්සරෝම එකෝ වෙන එක ඕෆ් කරන්න ඕනේ. හරිද? ඊළඟට ස්ටාර්ට් කරන්න ප්‍රෝග්‍රෑම් එකේ නම. ඊට පස්සේ i ස්පේස් එකක් තියලා පාත් එක. ෆයිල් නේම් එක මේක ඇවිල්ලා ෆයිල් පාත් එක. හරිද? මම නිකන් වල උදාහරණයක් විදිහට මේ පෙන්නන එක පැහැදිලි වෙන්න. දැන් අපි දාගමු ෆයිල් පාත් එක. අපි ඉස්සරහ දානවා format factory එක. මේකෙදී අපි උඩ home එකට ගියා. ඒකේ copy path කියන එක දුන්නාම ලේසියෙන් path එක select කරගන්න පුළුවන්. path එක දාන්න කලින් ඉස්සරහට දාන්න ඕනේ මොකද්ද? file name එක. path එක ගත්තට පස්සේ මෙතන තියෙනවා file name එක. ඒක copy එකක් දාගෙන අතෙන්ට paste කරන්න තියෙනවා. සරලයි. ඔයාලට නිකන් file path එක දාලා run කරන්නත් පුළුවන් මං හිතන්නේ. එහෙම කරන්න පුළුවන් වෙන්න ඕනේ. අපි එහෙම කළා බලමු දෙකක්. ප්‍රශ්නයක් වෙන්නේ නැහැ සාමාන්‍යයෙන්. බලමු. ප්‍රශ්නයක් වෙනවා. ඔයා ඒක දාන්න ඕනේ. ෆයිල් පාත් එක දාන්න ඕනේ මෙතෙන්ට. පාත් එක දාලා මෙතෙන්ට දාන්න ඕනේ ෆයිල් නේම් එක. හරි. හරිද? දැන් ආයෙත් තව එකක් දාමු අපි. අපි දාමු අය පින්රා එක දාමු. මේ ෆයිල් පාත් එක ගත්තා. ඉස්සරහම start ඊට පස්සේ ෆයිල් නේම් එක ඊට පස්සේ ෆයිල් පාත් එක. ෆයිල් පාත් එකෙන් ගන්න පුළුවන් ෆයිල් නේම් එක. ඊට පස්සේ මෙන්න මේ විදිහට දාලා රන් කරන්න තියෙනවා. එතකොට මෙහෙම cmd එකෙන් ඇවිල්ලා ඇප්ලිකේෂන් දෙක මෙන්න මේ විදිහට රන් වෙනවා. දැක්කද? මේකට දැන් මේ ෆයිල් එක කොහරි අස්සකට දාලා මේකේ ෂෝට්කට් කී එකක් ගන්න. ෂෝට්කට් එකක් අරගෙන මෙන්න මේකට අයිකන් එකක් දාගන්න පුළුවන්. ඔයාට ඕන විදිහට අයිකන් එකක් දාගන්න. හරිද? මේ විදිහට අයිකන් එකක් දාගන්න පුළුවන්. මේක ස්ටාර්ට් අප් එකට දාගන්න ඕනේ. ඒ කියන්නේ මෙතෙන්ට දාගන්න ඕන. ඔයාලට තියෙන්නේ මෙතන ප්‍රෝග්‍රෑම් ෆයිල් වලට ගියා. ඕනේ ප්‍රෝග්‍රෑම් ෆයිල්. ප්‍රෝග්‍රෑම් ඩේටා වලට ගියා. Microsoft කියලා එකක් තියෙනවා. ඒක ඇතුලේ තියෙනවා Windows කියලා එකක්. ඒක ඇතුලේ තියෙනවා startup කියලා එකක්. මේක start menu එකේ මෙතෙන්ට දාගන්න තියෙනවා. YT කියන එක අපි කොපියක් දාගෙන ගෙනියමු. YT එක දැන් බලමු දැන් YT එක රීස්ටාර්ට් කරන්න ඕනෙද දන්නේ නැහැ. මෙන්න මෙතෙන් දැම්මම ලස්සනට වැටෙන්න ඕනේ පොතේ හැටි. මේ තියෙන්නේ YT.
ඊට පස්සේ මෙතන රන් ගන්නත් පුළුවන්. පොඩි සීන් එක වීඩියෝ එක හොඳ නැහැ ලයික් කරන්න කමෙන්ට් කරන්න ෂෙයා කරන්න කියලා ආදි නිසා කරුණාවෙන් ඉල්ලා සිටිනවා.